ආයුබෝවන් මගේ YouTube channel එකට ඔයගලන් ආදරෙන් පිළිගන්නවා. අද අපි හදන්න යන්නේ chicken shawarma එකක්. ගෙදර තියෙන බඩු වලින් අඩු ප්‍රමාණයකින් ඉක්මනට පහසුවෙන් රසම රස කුකුල් මස් shawarma එකක් හදන්න කොහොමද කියලා මම ඔයගලන්ට කියලා දෙනවා. අපි බලමු ඒකට මොනවද ඕන වෙන්නේ කියලා. මුලින්ම කුකුල් මස් shawarma එකට අවශ්‍ය කරන කුකුල් මස් එක කොහොමද අපි හදාගන්නේ කියලා බලමු. මෙතනදී මම කුකුල් මස් ග්‍රෑම් 250ක් අරගෙන තියෙනවා. මෙන්න මේ වගේ පොඩියට කපලා පේනවනේ. මෙන්න මේ වගේ පොඩියට කපපු කුකුල් මස් අරගෙන තියෙනවා. මෙතන මම අරගෙන තියෙනවා කහ කුඩු ටිකක්, මිරිස් කුඩු ටිකක්, ලුණු, ගම් මිරිස් කුඩු, ගරම් මසාලා කුඩු ටිකක්. ඔයගලන්ට ගරම් මසාලා නැත්තම් අමු 3-5 කුඩු ටිකක් උනත් ගන්න පුළුවන්. යෝගට් මේස් හැන්දක් ඕනේ වෙනවා. මුලින්ම අපි කුකුල් මස් එකට යෝගට් මේස් හැන්දක් දාගන්නවා. ඊට පස්සේ අපේ මේ කුළු බඩු ටික ඔක්කොම අපි මේකට මිශ්‍ර කරනවා. මේ විදිහට හොඳට කලවම් කරගන්න. දැන් අපි අපේ කුකුල් මස් එක හොඳට ඉටි කොලයකින් වහලා ටිකක් වෙලා තියෙනවා මේක සීසන් වෙන්න. ඒ අතරතුර අපි අපේ රසම රස හරිම පහසු chicken shawarma එකේ shawarma රොටිය ඒ කියන්නේ wrap එක හදාගන්න. අපිට chicken shawarma එකේ wrap එක හදාගන්න ඒ කියන්නේ රොටිය හදාගන්න මම මෙතන පිටිකෝප්ප දෙකක් අරගෙන තියෙනවා. ඊස්ට් තේ හැඳි භාගයයි, ලුණු තේ හැඳි භාගයයි, සීනි තේ හැඳි භාගයක් අරගෙන තියෙනවා. මද රස්නේ වතුර, තෙල් මේස හැන්දක් ඕනේ. අපි ඉක්මනට අපේ රොටිය හදාගන්න ඒ කියන්නේ shawarma wrap එක හදාගන්න. මුලින්ම පිටිකෝප්ප දෙකට මම ලුණු සීනි ඊස්ට් ඔක්කොම ටික එකට දාගන්නවා. ඊට පස්සේ අපි ඒකට තෙල් මේස හැන්දක් දාගන්නවා. ඊට පස්සේ මේ ටික හොඳට කලවම් කරගන්නවා මුලින්ම. වතුර ටික ටික දාලා මද රස්නේ වතුර ගන්න කිව්වේ මම ඊස්ට් දාපු හින්දා වතුර ටික ටික දාලා රොටි පදම එන විදිහට අපි මේකෙන් බෝලයක් හදා ගන්නවා. හරියට නිකන් ලොකු රොටියක් හදා ගන්නවා වගේ. ඔයගොල්ලන් හැමෝම දන්නවා කොහොමද රොටි හදන්නේ කියලා. ඒ පදමට එන්න ඕනේ. අපි හොඳට මේක ටික ටික වතුර දාලා රොටියක් හදාගමු. මෙන්න මේ පදමට තියෙන්න ඕනේ. මේක දැන් මම කොටස් 4කට වෙන් කරගන්නවා. ඒ කියන්නේ මම shawarma 4ක් හදනවා අද. අර අපේ chicken ප්‍රමාණයෙන් මම ග්‍රෑම් 200ක් ගත්තා. මේ වගේ 4ක් බෝල මම කඩාගත්තා. මෙන්න මේ වගේ අපි මේ බෝල ටික හොඳට රවුමක් වගේ හදා ගන්නවා. එතකොට අපිට රොටිය හදාගන්න ලේසි. ඒ කියන්නේ අපේ wrap එක හදාගන්න ලේසි. මෙන්න මේ වගේ.
ඊට පස්සේ අපි මේ බෝල 4 හොඳට ටිකක් පිපෙන්න තියෙනවා. විනාඩි 10ක් විතර. අපි ඊට පස්සේ යන් අපේ මේ කුකුල් මස් එක කොහොමද හදාගන්නේ කියලා බලන්න. දැන් අපි අපේ කුකුල් මස් ටික හදාගන්නයි යන්නේ. භාජනයක් රත් වෙන්න තියලා මම තෙල් ටිකක් දා ගන්නවා ඒකට. ඊට පස්සේ අර අපි සීසන් වෙන්න තියාගත්ත අපේ කුකුල් මස් ටික අර තෙලට දා ගන්නවා. ඊට පස්සේ පොඩියට කපාගත්ත ඉඟුරු සුදු ලුණු ටිකකුත් මම මේකට එකතු කර ගන්නවා. වැඩි රසවත් වෙන්නයි සුවඳ වෙන්නයි. මෙන්න මේ විදිහට පළවන් කර කර හොඳට මේ කුකුල් මස් ටික බැද ගන්න ඕනේ. මේ ප්‍රමාණයට බැදුනහම ඇති. එනවනේ රන්වන් පාට වෙලා තියෙනවා. මේ ප්‍රමාණයට බැදුනහම හොඳටම ඇති. මේ තියෙන්නේ ඉස්සෙල්ලා මම කොටස් 4කට බෙදාගත්ත මගේ පිටි ඩෝ එක. අපි දැන් ඒකෙන් රැප් එක හදාගන්න යන්නේ. ඒ කියන්නේ රොටිය හදාගන්න යන්නේ. මුලින්ම මේ වගේ පිටි බෝලයක් අරගෙන මම පාන් පිටි ටිකක් ලෑල්ලට පොඩ්ඩක් දාගන්නවා. මේක ඇලෙන හින්දා. මේ විදිහට පිරෝලින් පෙන් එකක් හරි එහෙම නැත්නම් වීදුරු බෝතලයක් හරි අරගෙන මේ විදිහට මේක රවුමක් විදිහට පොඩ්ඩක් තුනී කර ගන්නවා. මේ විදිහට හදාගත්ත අපේ රැප් එක එහෙම නැත්නම් රොටිය අපි පුච්ච ගන්නයි යන්නේ. මේ වගේ තැටියක් රත් වෙන්න තියලා මම මේක දාලා දෙපැත්ත දාලා හොඳට පුච්ච ගන්නවා. රොටියක් පුච්ච ගන්නවා වගේ. මේ වගේ දෙපැත්ත දාලා හොඳට පුච්ච ගන්න ඕනේ. මේ ප්‍රමාණයට පිච්චුනහම ඇති. දැන් අපේ රොටි ටික හදලා ඉවරයි. අපි ඒක පුරව ගන්න යන්නේ. මුලින්ම මම හදාගත්ත චිකන් ටික පොඩියට කපා ගන්නවා මේ විදිහට. අපි අර ඉස්සෙල්ලා සීසන් වෙන්න තියලා බෙදගත්ත චිකන් ටික මේ වගේ පොඩියට කපා ගන්නවා අපි.
දැන් අපි රොටියේ තැවරුමට සෝස් එකක් හදා ගන්නවා. අපි මේ සෝස් එකට ද්‍රව්‍ය 3ක් මිශ්‍ර කරලා තමයි සෝස් එක හදාගන්නේ. මයොනයිස් සෝසුයි, අබ සෝස්, මස්ටර්ඩ් සෝසුයි, ටොමැටෝ කෙචප්. ඒ තුනම එකතු කරලා සෝස් එකක් හදා ගන්නවා අපි. මුලින්ම මයොනයිස් ටිකක් දාගන්නවා. මස්ටර්ඩ් සෝස් චුට්ටක් දාගන්න. වැඩි දාගන්නේ නැහැ. මස්ටර්ඩ් සෝස් ටිකයි. ඊට පස්සේ ටොමැටෝ කෙචප්. කෙචප් හරි ටොමැටෝ සෝස් හරි ඕනම එකක්. දාලා මේ තුනම හොඳට මිශ්‍ර කරලා අපි එකම සෝස් එකක් හදා ගන්නවා. දැන් අපි අපේ චිකන් ෂවර්මා එක හදා ගන්න යන්නේ. මම ඒකට එළවලු ටිකක් ලෑස්ති කරගත්තා. සලාද කොළ ටිකක්, ලූණු, තක්කාලි, කැරට්. ඔයගලන්ට ගෙදර තියෙන ඕනම එළවලු වර්ගයක් ගන්න පුළුවන්. ඒ කියන්නේ පිපිඤ්ඤා, මාළු මිරිස් ඕනම එකක් ගන්න පුළුවන්. මම ගත්තේ අද මේ ටික විතරයි. ඒකත් එක්කම කුකුල් මස් අර මම හදාගත්ත එක. බලමු කොහොමද අපේ චිකන් ෂවර්මා එක හදාගන්නේ කියලා. මුලින්ම හරි ඉස්සෙල්ලා හදාගත්ත රැප් එක, ඒ කියන්නේ රොටිය මේ විදිහට තියලා අපි සෝස් ටික දාගන්නවා. අපි හදාගත්ත සලාද කොළ, අපි හදාගත්ත කුකුල් මස්, තක්කාලි, කැරට්, ලුණු. ඊට පස්සේ මේ විදිහට එකක් යටට අනික් එක උඩට හිටින විදිහට මේ විදිහට නමාගෙන ටූත් පික් එකක් ගහ ගන්නවා අපි ගැලවෙන්නේ නැති වෙන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත රසම රස ලස්සන ඉක්මනට පහසුවෙන් හදාගත්ත අපේ චිකන් ෂවර්මා. මේ තියෙන්නේ මං හදපු චිකන් ෂවර්මා. අපි කපලා බලමු ඇතුළ. මේ තියෙන ඇතුළ චිකන්, ලූණු, තක්කාලි හැමදේම මේක ඇතුළ තියෙනවා. ඉතින් ඕගොල්ලත් මේ විදිහට හරිම අඩු මුදලකින් ගෙදර තියෙන දේවල් වලින් මේ විදිහට චිකන් ෂවර්මා හදන්න. පිටි කෝප්ප දෙකකින් මම චිකන් ෂවර්මා 4ක් හැදුවා. ඉතින් ඕගොල්ලත් හදලා රස බලන්න. ඕගොල්ලන් මගේ YouTube channel එකට කැමති නම් මාව subscribe කරන්න, like කරන්න, comment කරන්න, යාළුවොත් එක්ක share කරන්න. මේ වගේම තවත් රසවත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බ වෙමු. එතකන් ගිහින් එන්න. මං අචිනි.